Sasmal. Ada Dharmaan Sasana Patna Deshikana Bahanse Hambantota Udamalala Weragala Aranya Senasane Saha Ambilipitiya Palawura Paravikanda Aranya Senasane Yana Ubaya Aranya Senasana Adhipati Pujapada Nagoda Saddaloka Swamin Bahanse. Sattpurusha Pinnatuni Tunlo Thalayak Maha Maitriyen Temalu Pansalis Vasak Munulleyim Lokavasi Janatavata Ama Dhamma Sivassalu E Shantinayaka Samma Sambudurajanan Vahansi Me Dukkinina Pinnatungala Apivani Asaran Sattvayanta Amurta Dharamen Dharma Senasima Pansalis Vasak Munulleyma Labadunna E Mahakarunika Budurajanan Vahansege Pahalavima Nisayi Lothura Sarvajnayan Vahansela Loke Pahalavima Pinnatuni Hemadama Siddhavanne Kalpa Ganang Kalpa Koti Ganang Satasahasra Ganang Gevilayana Lothura Sarvajnayan Vahanseelage Pahalavimak Siddhavanne E Dullaba Samma Sambudurajanan Vahanseelage Buddha Sasanayak Yam Pinvantiyakata Pinvatakuta Labenavanam Me Loke Labanta Tiyena Shreshthama Labhaya Pratilabhe Pinnatuni Budhu Sasunaka Pratilabhe Labimayi Ema Nisa Lothura Sarvajnayan Vahanseelage Buddha Sasana Ananta Kalaya Api Sansara Gamanedi Pasukaraganava Elothura Budurajanan Vahanseelage Sasana Valin Nirvana Dhatuva Sakshat Karaganimata Tarang Pihitak Apata Labaganta Noheki Una Esai Adame Jeevite Unath Api Ananta Elum Velapum Sahitava Gata Karamin Me Givenni Namut Pinnatuni me maha badra kalpaye pahalavunu Lothura Samma Sambudurajanan Vahanseela tara Kakusanda Kona Gamana Kashyapa kiyana Samma Sambudurajanan Vahanseela ge Buddha Sasana tibuna E Buddha Sasana tunedima Chaturari Satya Dharmaya avabodha karaganna noheki una Sansarita alum karala Sasarata bendila Noyek aakarayen karama ras karagena Noyek tengwalata maru vemin Ipademin meremin Me sansara gamane evilla
Mimaha badra kalpe pahalonu Satarvani budurajanan vahan sevan Eape gautama samma sambudurajanan vahan sege sasaniya da padala bilatiyan E gautama samma sambudurajanan vahan sege Buddha sasani Adapimi utum dharma sravani karagani Dana sila bhavana di pinkam karagani Even utum buddha sasani aklabun vilavidi මේ පින්නතුන්ලා අපට ලෞතර බුදුරජාණන් වහන්සේගේ ශාසනේ වටිනාකම ධර්මයේ වටිනාකම සීල සමාධි ප්‍රඥා ගුණ ධර්ම දියුණු කර ගැනීමේ වාසනාව අද අපට ලැබිලා තියෙනවා. එම නිසා අපි මේ වෙලාවේදී බොහෝම ගෞරවය ඇති කර ගන්නට ඕනි ධර්මයේ කෙරෙහි ධර්මය අනුසන්ද සලකා ගන්නට ඕනි Yani sanja salsa gena, ani sanja laba gena ima ta puluang gena ayurim, dharma sravane kara ganawanam itama, vasana wanta pirisak bawata me pinnatun lapata patthennata puluang kama tibena. Lautuna budurajanan wahansege sasanaya, ada jiwamana me manusya loke pavatina kali, me pinnatun lapi anga vikala une ne. මන්ද බුද්ධික භාවයට පත්ු නිත් නැ ගොළු නිත් නැ බීරි නිත් නැ අංග විකල මන්ද බුද්ධික භාවයෙන් අත මිදලා නිරෝගී සම්පත්තියක් ඇතුව ඉපදුනා ඒ වගේම මන්ද බුද්ධික උන්මත්ත භාවයට පත් වෙන්නේ නැතුව බොහෝම බුද්ධි සම්පන්න ධර්මයේ ධර්මයේ හැටියට දැනගන්න පුළුවන් ඥාන සම්භාරයක් ඇතුව අද අපි මිදලා ඉන්නවා ප්‍රේමනම් පින්නතුනි දුර්ලභව ලබන්න තියෙන බුද්ධ ශාසනයත් නිරෝගීවන්ත වාසනාවන්ත බෞද්ධ ජීවිතයක් මේ ලද අවස්ථාව දෙවියෙක් විසින් අපට උදා කළ දුන්න එකක් නෙමෙයි බ්‍රහ්මෙක් විසින් අපට උදා කළ දුන්න එකක් නෙමෙයි මාරෙක් විසින් උදා කළ දුන්න එකක් නෙමෙයි මවෙක් පියෙක් විසින් උදා කළ දුන්න එකක් නෙමෙයි අතීත పూర్ව ಜಾති ಜಾති සංසාර ගමනේදී දාන සීල භාවනා ධර්ම ශ්‍රවණ ධර්ම දේශනා ධර්ම සාකච්ඡා ආදී කුසල ධර්මයන් කරගෙන මේ සංසාරෙ දිගින් දිගට ආපු නිසා పూర్ව සංසාරික පුණ්‍ය බලයක් මතුවලයි අද මේ වාසනාවන්ත මනුෂ්‍ය ජීවිතයක් ලැබුණේ. එම නිසා මේ වටිනාකම වටහා ගනිමින් ලෞතර සර්වඥයන් වහන්සේගේ වටිනාකම ධර්මයේ වටිනකම වටහාගෙන අනන්ත කාලය සතර අපා දුකින් අත මිදෙන්නට ආනිසංස සැලසෙන මේ ඝම්බීර ධර්මයේ කෙටි වේලාවක් පරිශවණය කරගෙන ධර්ම මනසිකාරය දිනු කරගෙන අපට අග්‍ර අමහා මහ නිවන් දකින්න ලැබේවා කියන අදිෂ්ඨානය ඇති කරගෙන ධර්ම ශ්‍රවණය කර ගන්නට ඕනි. ඒ තුලින් පින්වතුනි කල්ප ගණන් සංසාර ගමනේදී මහා ප්‍රඥාවන්ත ජීවිත ලබන්න පුළුවන්කම තිබෙනවා. ප්‍රඥාවන්ත ජීවිත නිරෝගී සම්පන්න ජීවිත සුගතියෙන් සුගතියට යන ජීවිත සම්මාදිට්ඨිගත ජීවිත ලබන්ට ධර්ම ශ්‍රවණ පින් මහෝපකාරව පවතිනවා. ඒ ලෝතුන සරුවක්න සම්මා සම්බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් පින්වතුනි දේශනා කොට වදාළනි අප්‍රමාදීන භික්කවේ සම්පාදේත මහණෙනි අප්‍රමාදී වන්ද මහණෙනි කියලා ආමන්ත්‍රණය කළ භික්ෂුන් වහන්සේලාට පමණක් නෙමෙයි භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන මේ සිවණක් පිරිසටයි අප්‍රමාදී විහෙරණි හැසිරෙන්නට පමාවෙන්ට එපා අප්‍රමාදී කියලා කියන්නේ පින්නතුනි මෙලවත් පිරිහෙන පරලොවත් පිරිහෙන මෙලව පරලොව දෙලොවම පිරිලා නිවනින් ඈතට යාම නිවන් දැකීමේ මඟ නැති වී යාම සතර අපායට වැටෙන මාර්ගයේ විරුත වීම අප්‍රමාදී පුද්ගලයා ඒ සතර අපාදී අනන්ත දුකකට ඇදගෙන වැටෙන. එනිසා ලෞතර සර්වඥයන් වහන්සේ වදාළේ මේ ලබාගත් වාසනාවන්ත ජීවිතය අප්‍රමාදීව ගත කරන්නට ඕනි. පමා වෙන්න එපා. පංච පාප ධර්මයන්ගෙන් ඈත් වෙලා කුසල ධර්මයන්හි නියැලෙමින් පුළුවන් තරම් ශක්ති ප්‍රමාණයෙන් පින්කම් වලින් දෙමින් ලබාගත් වාසනාවන්ත ජීවිතය සුගතියෙන් සුගතියට ගෙනියන්න පුළුවන් විදිහේ පැවැත්ම ගැති කරගන්න. යම් කෙනෙක්
දන් දෙනවා නම් සිල් රකින්නවා නම් භාවනා වඩනවා නම් ධර්ම ශ්‍රවණය කරනවා නම් ධර්ම දානමේ පින්කම් කරනවා නම් සම්මා දිට්ඨිය දිනු කරගන්නේ නම් අප්‍රමාදී පුද්ගලයෙක් බවට පත් වෙනවා ප්‍රාණඝාතය සුරකම අදත්තා දානේ කාම විත්‍යාචාරේ සුරාපානය මුසාවාද ආදී කියන මේ පංච පාප දුචරිතයන් නිදෙනවා නම් ඒකෙන පමා වූ කෙනෙක් බවට පත් වෙනවා මේ ජීවිතයේ පිරිනව මේ ජීවිතයෙන් පසුව ලබන ජීවිතවලදී අනන්ත අප්‍රමාණ පිරිහීමට පත්ලා දුර්ගතියට ඇදගෙන වැටෙනවා එනිසා මේ ජීවත් වෙන කෙටි කාලයේ පුරාම අප්‍රමාදී වූ ජීවිතයක් ගත කර ගන්නට ලෝතුරා සරුවක්ඥයන් වහන්සේගේ ධර්මයේ තරම් වෙන පිහිටක් වෙනසරණක් වින්නතුනි මේ තුන් ලෝක ධාතුවේ මැද්දනේ එනිසා ලෝතුරා සරුවක්ඥයන් වහන්සේ වදාළ ඒ අප්‍රමාදී ධර්මය ජීවිතයට සමීප කරගෙන අද දිනයි මේ ධර්ම ශ්‍රවණය තුළින් අපේ ජීවිත ආලෝකමත් කරගන්න ලැබේවා කියන බලවත් ධර්ම ප්‍රාර්ථනාව ඇති කරගෙන ලෞතුනා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුක පද්මයෙන්ම දේශනා කොට වදාළ ඉතාම වටින ගාථා රත්නයක් අපි මේ ශ්‍රවණය කරගත්තේ නහි වේරේන වේරානි සම්මන්තේද කුදාචනං අවේරේන ච සම්මන්ති ඒස ධම්මෝ සනත්තනු වෛර කිරීමෙන් වෛර කරන්නාට වෛර කිරීමෙන් කවදාවත් සනසීමක් සංසිඳීමක් ලබන්න බෑ එනිසා වෛර කරන කෙනාට අවෛරය මෛත්‍රිය ඇති කර ගැනීමෙන්ම එම වෛරය සංසිඳිනවා ඒ උතුම් ධර්ම කාරණය ලෝකේ පැවතුණු පුරාණ ගම්භීර ධර්මයක් ලෝකේ පැවතුණු වටිනා ධර්මයක් කියන අදහසයි මේ ගාථා රත්නයේ විස්තර කළේ ලෞතුනා සර්වඥයන් වහන්සේ පින්නතුනි මේ මෛත්‍රී පිළිබඳව මහා පුදුම විදිහේ දේශනාවන් සිද්ධ කරලා තියෙනවා සූත්‍ර දේශනාවන් ත්‍රිපිටකය පුරාම බලනකොට කියවනකොට මේ මෛත්‍රී ආනිසංස පිළිබඳව විශාල දේශනාවන් සිද්ධ කරලා තියෙනවා එම නිසා මෛත්‍රී වඩන කෙනාට ලැබෙන ආනිසංසක් බුදුරජාණන් වහන්සේ පෙන්වලා දීලා තියෙනවා මෛත්‍රී වැඩීම මෙලවත් දිනුවට හේතුවක් පරලොව දිනුවටත් හේතුවක් අවසානයේ මෙලවත් දෙලවත් ජයගෙන අමා මහ නිවනට යාමටත් මහ උපකාර වෙන හේතුවක් බවට පත් වෙනවා ලෝතුනා සරුවක්ඥයන් වහන්සේ පින්නතුනි එදා ජීවමානව වැඩ වාසය කරන කාලේ සවත් නුවර ජේතවන මහ විහාරයේ ඒ සරුවක්ඥයන් වහන්සේ වෙත පැමිණෙනු යම් දහම් ගැටලුවක් විසඳීමට මුල්ලුනු මේ ගාථා රත්නය සැකවින් කෙටවින් නිධානය පිළිබඳව අපි දැනගන්නේ නම් මේ පින්නතුන්ලා අපට ඉතාම වටිනවා ලෞතුනා සරුවක්ඥයන් වහන්සේ ජීවමාන කාලේ එක්තරා පින්වන්ත උත්තර රත්නයක් මව්පියන් දෙපළක් ජීවත් වුණේ මේ මව්පියන් දෙපළ මේ පුත්‍ර රත්නය බොහෝම හොඳින් ධර්මානුකූලව පෝෂණය කරලා උස්මහත් කරලා තරුණ වියට පත් කළා කාලයාගේ ඇවෑමෙන් පින්නතුනි පියතුමා මරණයට පත් වුණා මව්තුමියත් එවැගේම මේ පුතුණුනුත් පමණයි ඉතිරි වුණේ කොහොම නමුත් මේ දරුවා බාහිර වැඩ කටයුතු කරනවා ගෙදර දොර වැඩ කටයුතු කරනවා ඒ වගේම ව්‍යාපාර කටයුතු කුඹුරු ගවිතන් සියල්ලම මේ දරුවගේ අතින් කෙරුණේ තින් පින්වත් මෞතුමිය බලා ගැනීමෙන් ඊට වෙමින් සරණ වෙමින් ආරක්ෂා කර ගන්නට යෙදුණු අතර නිරන්තරයෙන් මේ අම්මා එමෙ නැතිනම් මාතාව කල්පනා කළේ මගේ මේ පුතා බොහෝම දුක් විඳිනවා උදව්වට උපකාරයට කවුරුත් නැහැ එනිසා සුදුසු කුමාරිකාවක් මේ කුමාරයාට සරණ පාවා දෙන්නට ඕනේ කියන අදහස ඇති වෙලා නිරන්තරයෙන්ම මේ මෞතුමිය මේ පුතණුවන්ට මතක් කළා. ඒ අනුව මේ පුතණුවන් විතරම කියන දේ තමයි මට අවශ්‍ය නැහැ ගුහවෙන්න අම්මා ඉන්නකම් ජීවත් වෙන තුරාම මට සලකන්න පුළුවන් මට කලදරයක් නැහැ කියලා නිතරම මතක් කළා. නමුත් මේ මෞතුමියගේ බලවත් ඉල්ලීම වරක් දෙවරක් නෙවෙයි කීප වතාවක්ම මේ කාරණේ මතක් කරන. ඒ අනුව මේ පුතණුවන් මව්ගේ කීමට මව් විසින් කියන ලද දේ අහක දහන්න බැරි නිසාම කැමැත්ත පළ කළා. ඒ අනුව මව්තුමිය කැමැති යම්
කුලයකට ගිහිල්ලා ඒ සුදුසු කුමාරිකාවක් මේ කුමරුවාට මේ පුතණුවන්ට සරණ කරලා දෙන්න සූදානම් වෙන වෙලාවේදී මේ පුතා කියනවා මම කැමති නෑ ඒ කුලයේ කුල කුමාරිකාවට මම කැමති කුමාරිකාවක් ඉන්නවා එම කුමාරිකාව සරණ කරලා දෙන්න කියලා මතක් කළා ඒ අනුව පින්නතුනේ මේ පුතණුවන්ගේ කැමැත්ත පරිදිම ඒ කුමාරිකාව සරණ කරලා දුන්නා බොහෝ කාලයක් ගෙවුණු විවාහ ජීවිතයේද පත්තල නමුත් දරුවන් ලැබීමක් නැ වන්දිතරයක් දරුවන් නැ ඒ නිසා මේ අම්මා බොහෝම කෝපයට පත් වුණා ක්‍රෝධයට පත් වුණා නිරන්තරයෙන්ම දුෂ්පරුස්තියන්න පටන් ගත්තා අපේ පරම්පරාව ගෙනියන්න කෙනෙක් නැ වංශය ගෙනියන්න කෙනෙක් නැ මේ තියෙන ධන සම්පත් ආරක්ෂා කර ගන්න කෙනෙක් නැති වෙලා යනවා ඒ නිසා වෙන කුමාරිකාවක් සරණ කළ දෙන්නට ඕනෑ කියන අදහස මේ මෞතුමියට දෙවෙනි වරක් සී වුණා. යනුව පුතණුවන්ට එම කාරණියක් මතක් කළා. පුතණුවන් කැමති වුණේම නැහැ. ඉතින් මේ කතාබස පින්නතුන් නිරන්තරයෙන්ම මේ විවාහ වෙච්ච බිරිඳට අහන්න ලැබුණා. එතුමිය කැමති වුණේ නැහැ. බොහොම දුකටපත් වුණ බය වුණා. දැන් වෙන කුමාරිකාවක් එක්කාසු කරගෙන ඇවිල්ලා සරණ කරගත්තාම සමාන වේලාවට දූ පුතුන් ලැබෙන්න පුළුවන්. ඒ මොනත් මට 16ක් වගේ වැඩකාරියක් වගේ මේ නිවසේ වැඩ කරන්න වෙයි. මට සුසුසුතන ලැබෙන එකක් නැහැ කියලා බොහොම දුකටපත් වෙලා තම ස්වාමියා ළඟට ගිහින් මතක් කළා වෙන ස්ත්‍රියක් ගේනවා නම් කොහෙන්වත් ගේන්න එපා මම දන්න හඳුනන තැන්වල බොහොම හොඳ ඉහෙලියු ඉන්නවා ඒ නිසා ඒලියක් ගෙනල්ලා එකතු කරගන්න කියලා මතක් කළා. ඉතින් ඒ අනුව මේ පළවෙනි බිරිඳ එක කුලයකට ගිහිල්ලා මේ සියලු කාරණා මතක් කළා. පළවෙනි බිරිඳට දරුවන් නොමැති නිසා දෙවෙනි බිරිඳගේ මේ අදහස තියෙනවා මහා විශාල සම්පත්තියක් ධන සම්පත්තියක් තියෙන සිටු කුමාරයෙක් දරුවන් ලැබුණොත් එම දරුවන්ට මේ මහා ධනෙ සන්තක වෙනවා. ඒ නිසා මේ කුල කුමාරිකාව සරණ කරවන්නට කැමති වෙන්න කියලා මව් දෙමව්පියන්ට ඒ කුලයේ මතක් කරන්න යෙදුණා. ඒ අනුව පින්නතුනේ මේ කුල කුමාරිකාවත් කැමති කරවාගෙන එකාසු කරගෙන ඇවිල්ලා පළවෙනි බිරිඳ තමන්ගේ ස්වාමියාගේ දෙවෙනි බිරිඳ තනතුරේ ලැබුවා. ඒ අනුව කාලයක් බොහොම සතුටෙන් ගෙවුණා. ඒ අතරට කල්පනා වෙනවා දැන් බැරි වෙලාවත් දෙවෙක් පුතෙක් උපත ලැබුවොත් මට මේ කිසිම දෙයක් නැති වෙලා යනවා මේ පළවෙනි බිරිඳේ කල්පනා කරන්නේ. ඒ නිසා කුමක් හෝ උපක්‍රමයක් යොදලා මේ දරුවන්ට උපදින්න දෙන්න හොඳ නැහැ කියන අදහස පාපකාරී චේතනාව පහළ වුණා. ඒ අනුව බොහෝම හිතවත් වෙලා දෙවෙනි බිරිඳට මේ පළවෙනි බිරිඳ මතක් කරනවා මට පුළුවන් අප උපස්ථාන කරන්න මට පුළුවන් උපකාර කරන්න මම හේලියක්සේ සිතන්න කියලා නිරන්තරයෙන් බොහෝම යහළුකමින් හිටියා. යම් මෙකින් දරුවෙක් ලැබීමේ ලකුණු පහළ වුණොත් කාටවත් කියන්න එපා මට පමණක් මතක් කරන්න මට පුළුවන් උපකාර කරන්න කියලා මතක් කළා. ඉතින් මේ දෙවෙනි බිරිඳ කල්පනා කළා බොහෝම හොඳ කල්යාණ මිත්‍රයක් වෙන්න ඇති. ඒ නිසා මේ ඉහෙලියට පමණක් කියනවා වෙන කිසි කෙනෙකුට කියන්නේ නැහැ කියලා අදහස් කරගෙන හිටියා. ඒ අනුව පින්නතුනේ කල්යාණ සමගම දරුවෙකු පිළිසිඳගෙන මව් කුසේ දරුවා පිළිසිඳගත් අවස්ථාවේදී මේ කාරණේ පළවෙනි බිරිඳට මතක් කළා. මෙතු මේ වෙලාවේ පාපකාරී චේතනාවක් පහළ කරගෙන කැඳපත් ආදී නොයෙක් නොයෙක් දේවල් ගෙනවිල්ලා අර දෙවෙනි බිරිඳට සංග්‍රහ කරනවා. ඒ අතර මේ දරුගැබ විනාශ වීම සඳහා අවශ්‍ය ඖෂධය දුවා. ඒ අනුව මේ මව්ගැබේදීම ඒ දරු රත්නේ මරණයට පත් වුණා. ඊළඟට දෙවෙනි අවස්ථාවත් ලැබුණා. කාලයගේ වැයමෙන් දැන් පළවෙනි දරුවා මව් කුසේදීම පිළිසිඳගත් මොහොතේදී මරණයට පත් වුණා. දෙවෙනි අවස්ථාවේදී මේ ඒලිය අහනවා එවැනි සලකුණක් පහළ වුණත් මට කියන්න මට පුළුවන් බොහොම සුරක්ෂිත ආහාර පාන ලබා දෙන්න පුළුවන්. ඔය විදියට රැවටුම් බස් කියමින් දෙවෙනි අවස්ථාවේදී මේ ඒලියට මතක් කළාම පළවෙනි බිරිඳට අර අයුරින්ම පින්නතුනි විෂ යෙදු ආහාර සපයලා
දෙවෙනි දරුවාත් මව් කුසේදීම මරණයට පත් කළා. දැන් පළවෙනි අවස්ථාවේ දරුවා මරණයට පත් වුණා. දෙවෙනි අවස්ථාවේ දරුවා මරණයට පත් වුණා. මේ අතර මේ දෙවෙනි බිරිඳගේ ඉහලියන් නිරන්තරයෙන්ම විමසුවා මේ මොකද මේ දරුවා මව් කුසේදී මරණයට පත් වෙන්නේ? කවුරුවත් යම්කිසි අනදරයක් කරදරයක් වත් කරනවාද? ඉලාවිද කිව්ව මම දන්නේ නැහැ. මෙන්න මේ වගේ සිද්ධියක් සිද්ධ වෙනවා මේ පළවෙනි බිරිඳ මායක බොහොම සමීපයි. මට නිරන්තරයෙන් ආහාර පාන ලබා දෙනවා කිසි කෙනෙකුට කියන්න එපා කියලා කිව්වා. දරුවෙක් ලැබෙන්න දෙනකොට මට පමණක් කියන්න කියලා මතක් කරලා තිබෙනවා කිව්ව. කාරණේ විස්තර කළා. ඒ වෙලාවේදී මතක් කරනවා මේ පළවෙනි බිරිඳ බොහොම ඊර්ෂ්‍යාවෙන් පසු වෙන්නේ. ඒ නිසා මේ දරුවා මව් කුසේදීම මරණයට පත් කරන්න විශේෂිත ආහාර දෙනවා ඇති. එනිසා කියන්න එපා කියලා අර අනිත් ඉහෙලියන් ටික මතක් කළා. ඒ අනුව කිව්වේ නෑ තුන්වෙනි අවස්ථාවේ. කොහොම නමුත් පින්නතුනි මේ දරුවා ලැබෙන තුන්වෙනි දරුවා ලැබෙන අවස්ථාව කියන්නේ දුන්නේ නෑ. ඒ අනුව දරු ගැබ මෝරලා දරුවා ලැබීමේ කාලය ආසන්න වුණා. ඒ ලාවේදී මේ සියලු විස්තර බලාගෙන ඉන්නේ පළවෙනි බිරිඳ බොහෝම කෝපයට පත් වුණා. බොහෝම කෝපයට පත් වෙලා මතක් කරනවා මේ අවස්ථාවේදී මොකද මට කිව්වේ නැත්ති? දැන් අවස්ථා දෙකේදීම කිව්වා මං ගන්නේ සැකයක්වත් ඇති වෙලාද? මං හතුක්කමක් කරනවා කියලා හිතුවද? එලාවේදී කිව්වා පළවෙනි දරුවත් නැති කලානේ, දෙවෙනි දරුවත් නැති කලා. එනිසා මේ තුන්වෙනි දරුවත් නැති කරනවානේ. ඒ නිසයි මම කිව්වේ නැත්ති. මට මේ විදිහ අනර්ථයක් කරා නේද කියලා මෙතනින් ඉවත් වෙන්න කියලා මතක් කළා. බලවත් කෝපයටපත් වුණා. කොහොම නමුත් කෝපයටපත් වෙලා කල්පනා කළා මොන ආකාරයෙන් හරි මේ දරුවා විනාශ කරනවා කියන බලගතු කෝප චේතනාවෙන් පාප චේතනාවෙන් මේ පළවෙනි බිරිඳ පසු වුණා. ඉඩ ලැබුණු අවස්ථාවකදී පිළිගන්න චේතනාවෙන් ඒ අනුව පින්නතුනි විශේෂ ආහාරයක් උපක්‍රමශීලීව මේ ගැබිනි මාතාවට ලබා දෙන්න උනේ. ඒ අනුව එම දරුවා හරස් වී මරණයට පත් වුණා. මව් ගැබිනිදිම හරස් වුණා. දරුණු අධික වේදනාවක් ඇති වුණා. බලවත් වේදනාවක් එක්කම බලවත් වෛරයක් ක්‍රෝධයක් මේ ගැබිනි මාතාවට ඇති වුණා. මගේ දරුවන් තුන්දෙනාම මරණයට පත් කළා. දැන් මාවත් මරණයට පත් කළ මේ ධනෙ ගන්න පුළුවන්. එනිසා මගේ මේ දරුවන් මරණයට පත් කළ මේ ස්ත්‍රියට එහෙම නැතිනම් මේ කාන්තාවට මම ජාති ජාතිත් පිළිගන්නවා. යක්ෂණියක් වෙලා මං මේ ස්ත්‍රිය යම් දවසක දරුවන් වදන්නේ දේ දරුවන්ව මරණයට පත් කරනවා, මේ කාන්තාවද මරණයට පත් කරවනවා කියලා වෛර චේතනාව බද්ධ වෛරය ඇති කරගත්තා. ඒ අනුව පින්නතුනි ටික කලකින් මේ ස්ත්‍රිය මරණයට පත් වුණා. දරුවන් තුන්දෙනාම මව් කුසේදී මරණයට පත් වුණා. ටික කලකින් අසනීප වෙලා මරණයට පත් වුණා. බලවත් කෝපයෙන් තමයි මරණයට පත් වුණේ. ඒ අවස්ථාවේදී මේ සිටු පුත්‍රයා කල්පනා කළා මගේ දරුවන් තුන්දෙනා නැති කළා, ඒ වගේම මගේ බිරිඳව නැති කළා, මේ පාපකාරී පළවෙනි බිරිඳගෙන් පිළිගන්න ඕනේ කියන චේතනාව ඇති වුණා. දුෂ්ට චේතනාව ඇති වුණා. ඇති වෙලා පහර දීලා බොහොම වද වේදනාවන් දීලා මරණයටපත් වුණා. ඒ අනුව මරණයටපත් වෙලා මොකද වුණේ? මේ කාන්තාවන් දෙපළම පළවෙනි බිරිඳ පින්නතුනේ එම නිවසේම කිකිලියක් වෙලා උපන්නා. කිකිලියක් වෙලා උපත ලැබුවා. මොකද දුෂ්ට චේතනාවෙන් තමයි මරණයටපත් උනේ. කිකිලියක් වුණා. දෙවෙනි බිරිඳ එම නිවසේම බැලලියක් වුණා. එතන බැලලියක් වෙලා දෙවෙනි බිරිඳ, කිකිලියක් වෙලා පළවෙනි බිරිඳ. දිනක් මේ කිකිලිය පළවෙනි අවස්ථාවේ බිත්තර දමන කොට මේ බැලලිය ඇවිල්ලා අර බිත්තර ටික කඩාලා විනාශ කළා දානවා. දෙවෙනි අවස්ථාවේදී විනාශ කළා දැම්මා. තුන්වෙනි අවස්ථාවේදී ඒ කිකිලිය බිත්තරේ බිජු විනාශ කළා දැම්මා. ඒ වෙලාවෙත් වෛරය ඇති වුණා. මගේ මේ පැටවුන් විනාශ කළා දැම්ම නේද? මගේ මේ බිත්තර විනාශ කළා දැම්ම නේද? මේ නිසා මම මෙම් පිළිගන්නවා කියන චේතනාව මේ කිකිලියට ඇති වුණා. ඒ අනුව පින්නතුනේ මේ කිකිලිය මරණයට පත් වෙලා ඊළඟ ජීවිතයේදී දිවි දෙනක් වෙලා උපත ලැබුවා. දිවි දෙනක් කියන්නේ පින්නතුනේ බොහොම රෞද්‍ර නිරන්තරයෙන්ම කෝපාවිෂ්ඨ වෙ ඉන්න ජීවිතයක්. ත්‍රිසං යෝනි ඉපදුනත් බොහොම දරුණු ජීවිත. ඒ අනුව අර බැලලිය මෝදනක් වෙලා උපත ලැබුවා. ඒ ආසන්නියම මෝදන නිරන්තරයෙන් පළවෙනි අවස්ථාවේදී පැටවුම් වැදූ අවස්ථාවේදී දිවි දෙන ඇවිල්ලා මොකද කරන්නේ? අර මෝදනගේ පැටවුම් මරාගෙන කෑවා.
දෙවෙනි අවස්ථාවෙදී මරාගෙන කෑවා තුන්වෙනි අවස්ථාවෙදී මරාගෙන කෑවා ඔය අනු වෛරයේ දිගින් දිගටම ගියා අඩුවක් උනේ නෑ මුවදෙන ඊළඟට නිරන්තරයෙන්ම හිතේ ඇති උනේ බලවත් රූපය මම යක්ෂණියක් වෙලා මෙම් පලිගන්නවා කියන වෛර චේතනාව ඇති වුණා ඇති වෙලා පින්නතුනි ඔය අතරට දෙන්නාම මරණයටපත් වුණා කාලයක් ඇවෑමි මරණයටපත් වෙලා මේ දිවිදෙන සවැත් නුවර කුල කුමාරිකාවක් වෙලා සිටු නිවසේක පහළ වුණා මොදෙන යක්ෂණියක් වෙලා පහළ වුණා ඒ අනුව මේ කුල කුමාරිකාව සිටු කුමාරයෙක් සමග විවාහයටපත් වෙලා ටික කාලයක් යනකොට දරුවෙක් ලැබීමේ අවස්ථාවේ ලැබුණා දරුවා මෙලවට බිහි කළා මේ යක්ෂණියගේ යක්ෂ හිරදීන් පේනව දැන් තමන් වෛරක්කාරකම කරගෙන වෛරෙන් ආ ඒ කුමාරිකාව දරුවෙක් වදලා ඉන්නවා ඒ නිසා මේ දරුවා මරන්නට ඕන කියන චේතනාවෙන් එම කුල කුමාරිකාවගේ නිවසට එනවා ඇවිල්ලා ඒලියක් වගේ මේ දරුවා බලන් දෙනවා වගේ සමීප වෙලා පළවෙනි දරුවා මරණයට පත් කළා දැම්මා ඊළඟට දෙවෙනි අවස්ථාවේදී දරුවා වැදුව අවස්ථාවේ දරුවා බලන් දෙන විදිහට වෙනස් ස්වරූපයකින් විශ්වලාගෙන ඇවිල්ලා දෙවෙනි දරුවා මරණයට පත් කළා වෛරේ සංසිඳීමක් සිද්ධ වුණේ නැහැ ඒ අනුව මේ කාන්තාව කුල කුමාරිකාව තම ස්වාමියාට මතක් කළා මේ බලගතු යක්ෂණියක් ඇවිල්ලා මේ දරුවන් දෙන්නම මරණයට පත් කළා අපේ ජීවිතයත් නැති කරන්න දාන්න පුළුවන් ඒ නිසා තුන්වෙනි දරුවා ලැබෙන්න ආසන්න වෙනකොට කිව්වා මට මේ නිවසේ ඉන්න බෑ මගේ මව්පියන්ගේ නිවසට යන්න ඕනේ එම නිවසට ගිහිල්ලා මම මේ දරුවා මෙලොවේදී දැක්කට පස්සේ නැවත මේ නිවසට එනවා කියලා මතක් කළේ අනුව ස්වාමියාගෙන් අවසර ලැබුණා අවසරයේ උඩ තමන්ගේ මව්පියන්ගේ නිවසට බොහෝ දුර තිබුණේ මව්පියන්ගේ නිවසට ගියා ගිහිල්ලා සුවසේම දරුවා මෙලොවට බිහි කළා දරුවා මෙලොවට බිහි කරලා ටිකක් වැඩුණට පස්සේ මේ දරුවන නම් තියෙන අවස්ථාව නන්තබන මංගල්‍ය අවස්ථාවේදී ස්වාමියා ගෙන්න ගත්තා නම් තියලා මේ දරුවා එකාසු කරගෙන මවත් පියන් දරුවා තුන් දෙනාම පින්නතුනේ මේ තමන්ගේ නිවසේ දෙන ආසලේ දරුවාව කුකුණකින් නාවගෙන පිරිසිදු කරවගෙන ඊළඟට දරුවාව පියතුමාගේ අතට ස්වාමියාගේ අතට දීලා බිරිඳ දිහනාමින් පිරිසිදු වෙමින් ඉන්න වෙලාවේ පේනවා අර යක්ෂණිය බොහෝම දුර ඉඳගෙන වේගෙන් එනවා මේ යක්ෂණියට පේන වෛරයෙන් බැඳලා තියෙන්නේ ඒ නිසා වෛරය සංසිඳිලා නැහැ ಜಾති ಜಾතිත් මේ වෛරය නේක ඒ අනුව මේ යක්ෂණිය දුරදීම දුටුවා දැකලා මතක් කළා තමන්ගේ ස්වාමි පුරුෂයාට මේ දැන් දරුවා මරණයට පත් කරන්න අර යක්ෂණිය එනවා ප්‍රමාද වෙන එක හොඳ නෑ අපි තුන් දෙනාගේම ජීවිතවලට අනර්ථයක් වෙන්න පුළුවන් ඒ නිසා මේ අසල විහාරයක් තියෙනවා ඒ විහාරයට ඉක්මනින් ගිහිල්ලා ජීවිත බේරගමුයි කියලා මේ තුන් දෙනාම ඒ විහාරයට ගියා. එම විහාරයේ තමයි පින්වතුනි තුල්ලෝකාගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ ඉඳගෙන මේ අසන්න සත්වයන්ට අමා ධර්මයේ දේශනා කරමින් අමෘත ධර්මයෙන් සැනසීම ලබා දෙන ස්ථානයේ සවැත් නුවර ජේතවන මහ විහාරයේ ඉක්මනින්ම දුවගෙන ගියා ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශිරිපතුල් අභියස දරුව තියලා ස්වාමීනි මේ දරු රත්නය ඔබ වහන්සේට පූජා වේවා මේ දරුවාගේ ජීවිතය ඔබ වහන්සේට පූජා වේවා මේ දරුවාගේ ජීවිත දාණය ලබා දෙන්න ස්වාමීනි කියලා වැඳ වැටුණා එලා පින්වතුනි මේ යක්ෂණියන් වේගයෙන් දුවගෙන ආවා නමුත් මේ විහාරයට ඇතුල් වෙන්න බැහැ විහාර ద్వාරයේ අධිගෘහිත සමන්දි විරාජයා මෙම යක්ෂණිය තنين නැවතු වෙන්න විදියක් නැහැ. ඒ වෙලාවේදී පේනවා මේ යක්ෂණිය කෑ ගැසමින් අර දරුවා ඉන්න තැනට එන්න හදනවා. ඒ වෙලාවේ ලෝතුරා තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ අමතමින් ආනන්දය ඒ යක්ෂණියට මෙහෙට එන්න කියලා එකගෙන ඉන්න කියලා මතක් කළා. ආනන්ද ස්වාමීන් වහන්සේ මේ යක්ෂණිය ලෝතුරා සරුවක් දසබලධානී සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න ඒ ධර්මාසනය ළඟට එක්වස් කරගෙන ආවා. ඒ අනුව ඒ වෙලාවේදී බොහොම බයෙන් වේවුලමින් මේ දරුවායි මේ මෞතුමිය දුක්මුසු ස්වභාවයෙන් ඉන්න වෙලාවේදී ලෝතුරා සරුවඥන් වහන්සේ මතක් කළා සංවර වෙන්න සංසුන් වෙන්න මේ යක්ෂණියකින් අහනවා මේ අහිංසක දරුවෙක් මරණයට පත් කරන්නේ ඇයි
මේ අහිංසක දරුවන්ව මරණයට පත් කළ මොනතරම් පාපයක් සිද්ධ කරගන්නවද කියලා ඇහුවා. ඊළා මේ යක්ෂණී කියනවා ස්වාමීනි මේකේ කාර්මයක් දෙකක් නෙමේ සංසාරේ දිගින් දිගටම ආපු වෛරයක්. පූර්ව කතා මතක් කළා. යනුව ලෝතුරා සරුවඥයන් වහන්සේ විම ගාථා රත්නී වේලාවේදී මේ යක්ෂණියට දේශනා කරමින් වෛර කිරීමෙන් වෛර කරන්නාට සංසිඳින්නේ නැහැ තමන්ගේ හිත. වෛර කරන්නාට අවෛර කරමින් මෛත්‍රී වඩමින් මෙත්සිත පතුරවන්නේ නම් එම වෛරය සංසිඳිනවා. එනිසා මෛත්‍රී උපදව ගන්න කියන උතුම් බුදු වදන දේශනාව ඒ යක්ෂණියට ලැබුණු අවස්ථාවේදී සංසාරී පිනත් මතු කරගෙන දහසක් නයි ප්‍රතිමන්දිත සෝවාන් ඵලයේ පිහිටමින් එතුමිය අමා මහ නිවනින් සැනසීමේ වාසනාවන්තියක් බවට පත් වුණා. ඉතින් බලන්න පින්වතුනි මේ යක්ෂණිය එදා ලෝතුරා සරුවඥ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මහබුදු කරුණාව මෛත්‍රිය නිසා සංසාරයේ දිගින් දිගට අපායට වැටෙමින් දුක් විඳෙමින් පලිගනිමින් වෛරය ඇති කර ගනිමින් ආපු දුගමන නැති කරගත්තා. කල්පේ අවසන් වුණත් මේ විදියට වෛර කරමින් යන අය සංසාරයේ මනුෂ්‍ය ජීවිතයකට දිව්‍ය ජීවිතයකට යන්නේ නැහැ. නරක ප්‍රේත අසුර නිරයි කියන අනන්ත දුක් ඇති සතර අපායන් වලට ඇදගෙන වැටෙනවා. ඒ නිසා මේ ජීවිතය අතාරින්න කියලා ලෝතුරා සරුවඥයන් වහන්සේදා එම යක්ෂණීට දේශනා කළේ. එම නිසා එම ධර්ම දේශනාව සම් වෙනකොට යක්ෂණිය සෝවාන් ඵලයට පත් වුණා. බෝ පිරිසකට අමාම නිවනේ දොර විවර වෙමින් සැනසීම ලැබුණා. ඒක බලන්න පින්වතුනි ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් දේශනාවක් අහලා සංසාරයේ දිගින් දිගට වෛර කරගෙන ආ එම යක්ෂණිය සැනසුම් හැටි. පසු කාලෙකදී එම දරුවාද එම ස්ත්‍රියද මෞතුමියද සැනසීමට පත් වුණා. ඒ නිසා ලෝතුරා සරුවඥයන් වහන්සේ දේශනා කොට වදාළ මෙම උතුම් ගාථා රත්නයෙන් පින්වතුනි අපට උනත් ගන්න බොහෝම ධර්ම කාරණා තියෙනවා. අපේ ජීවිතයේ නිරන්තරයෙන්ම අපි කල්පනා කරන්නේ නැති වුණාට කැමති දේ වෙන්නේ නැති වෙනකොට අකමැති දේ වෙනකොට වැඩි වශයෙන් අපේ හිතේ පහළවන්නේ පින්වතුනි ද්වේෂය ක්‍රෝධය ආදී පාප ධර්ම පාප චේතනා පාප චෛසික ධර්මයන්. එතකොට අපේ හිතේ පහළ වෙන සිතුවිල්ලක් පාසාම අකුසල ධර්මයන් රැස්වීම නිසා සංසාරයේ දිගින් දිගට අපට අර යක්ෂණියක් වාගේ සංසාර ගමනේ කොතනකට වැටෙන්න වේද කිවඳු දුකකට වැටෙන්න වේද කියලා කියන්න පුළුවන් කමක් නැහැ. සමහර අවස්ථාවල පින්වතුනි එවැනි ප්‍රශ්න අනන්ත අප්‍රමාණව කිවල් දොරවල් තිබෙනවා. නැන්දම්මාගේ ලේලියගේ ගැටලුව පිළිබඳව නිරන්තරයෙන්ම බලනකොට බොහෝ අවස්ථාවලදී පින්වතුනි ඔන්න ඔය ප්‍රශ්න තියෙනවා. එවැනි අවස්ථාවලදී වෛරය ඇති වුණා නම් මරණයට පත්වෙන්න ඉස්සෙල්ල හරි පින්වතුනි හදා ගන්නට ඕනි. වෛරය සංසිඳවා ගන්නට ඕනි. අමෛත්‍රිය නෙවෙයි මෛත්‍රිය ඇති කර ගන්නට ඕනි. ලෝතුරා සරුවක්ල සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ මේ ජීවිතය අපි අවුරුදු 1000ක් 2000ක් 3000ක් ඊට වැඩි කාලයක් ජීවත් වෙන්නේ නැහැ. අවුරුදු 60-70කින් අවුරුදු 100කට වැඩි අඩු කාලයකදී මේ සියලුම දේවල් අතහැරලා මේ ජීවිතේ පවා පොළොවට ඇදගෙන වැටිලා පස්සෙලා මරණයට පත් වෙලා යන ජීවිතයක් අපිට ලැබිලා තියෙන්නේ. එනිසා මේ මරණයට පත් වෙලා යන අපේ මේ ජීවිතයෙන් සංසාර ගමනේ දුක පිණිස දුක ගොඩ ගැස ගැනීම පිණිස අකුසල ධර්මයන් ගැස් කර ගන්න වටින්නේ නැහැ. පුළුවන් තරම් දාන සීල භාවනා නෛස් ක්‍රම ආදී කුසල සිද්ධ කර ගන්න ගමන් මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා ආදී ගුණ ධර්මයන් දිනු කර ගන්නට පුරුදු වෙන්නට ඕනි. යම් කෙනෙක් අපට අමෛත්‍රී කරනව නම් ඒ කියන්නේ වෛරය කරනව නම් ක්‍රෝධ කරනව නම් ඊර්ෂ්‍යාවන් පවත්වනවා නම් නිරන්තරයෙන් අපි ආදීනවයන් නිරන්තරයෙන් සලකා ගන්නට ඕනි. එවැනි අවස්ථාවක පින්නතුනේ සමාන වේලාවට එකපාරටම බැරි වෙන්නට පුළුවන්. නමුත් ටික ටික හරි අපි මෛත්‍රී උපදව ගන්නට ඕනි. සමාන වේලාවට කලක් අපිත් එක්ක බොහොම හිතවත් මෛත්‍රියෙන් ජීවත් වෙච්ච අය ළඟින් ඇසුරු කරපු අය සුළුසුළු දේවල් නිසා අපිත් එක්ක වෙන් වෙලා වෛර හදා ගන්නට පුළුවන්. එවැනි අවස්ථාවලදී පින්නතුනේ අපි මෛත්‍රී දිනු කර ගන්න ක්‍රමක්‍රමයෙන් අපේ හිත මෛත්‍රී දිනු කර ගන්න උපක්‍රමශීලී වෙන්නට ඕනි. අපි සමගයේ වෛර කරන පුද්ගලයා කෙරේ එහෙම නැත්නම් අමනාප පුද්ගලයා කෙරේ මෛත්‍රී උපදවා ගන්න උපක්‍රමශීලී වෙන්නේ මෙහෙමයි. ඒ මෛත්‍රිය නැති අමෛත්‍රී සාගත වෛර කරන පුද්ගලයා අපි සමග මිත්‍ර වෙ ඉන්න කාලේ අපට කළ උදව් උපකාර ගැන සිහි කර ගන්න.
අනේ අපිට මේ මේ උදව් කරලා තියෙනවා නේද මේ විදිහට උපකාර කරලා තියෙනවා නේද මේ විදිහට අපේ ජීවිතේට පිහිට වෙලා තියෙනවා නේද ඒ නිසා කමක් නැහැ දා අපිට පිහිට වුණානේ අපිට මෛත්‍රී කළානේ අපේ ජීවිතේට පිහිට වුණානේ කියලා ඒකල උදව් ගැන සිහි කරලා ඒ පුද්ගලයා කෙරෙහි අපි මෛත්‍රී උපදව ගන්න දක්ෂ වෙන්නට ඕනි තරපින්නතුනි අපේ හිතේ ඇති වෙන වෛර චේතනාව ක්‍රෝධ චේතනාව ඊර්ෂ්‍යා සංගත චේතනාව කියන පාපකාරී අකුසල චේතනාවන් යට වෙන්න පටන් ගන්නවා මෛත්‍රී වැඩෙනවා එහෙමත් බැරි නම් ඊළඟට අපි හිතනවා මේ වෛර කරන ක්‍රෝධ කරන පුද්ගලයා කවදා හරි දවසක මේ ජීවිතයෙන් තුරන් වෙලා මරණයටපත් වෙනවා නේද මරණයටපත් වෙලා මේ පුද්ගලයා වෛර කිරීම නිසා අපාගාමී වෙනවා නේද ප්‍රේත ලෝකයට නිරයට තිරිසන් අපායට අසුර නිකායට යනවා නේද මරණයෙන් පස්සේ මේ සත්වයා අනන්ත අප්‍රමාණ දුකටපත් වෙනවා නේද ඒ නිසා මේ අහිංසක අසරණ සත්වයාට මං වෛර කරන්න හොඳ නැහැ මෛත්‍රී උපදව ගන්න ඕනේ මෛත්‍රී චේතනාවන් පහල කරන්න ඕනේ මෛත්‍රී වචනයන් පහල කරන්න ඕනේ කියලා මෛත්‍රී ඇති කර ගන්නවා එහෙමත් බැරි වුණා නම් ලෝතර තථාගත සම්මා සම්බුදුරජාන් වහන්සේ දේශනා කළ තියෙන පරිදිම මේ විදිහට හිතන්නත් පුළුවන් මේ සංසාර ගමනේ කෙලවරක් නැතුව මේ දීර්ඝ සංසාර ගමනකදී ඉපදෙමින් මැරෙමින් අපි ආ ගමනේ අපට මවෙක් නොවුන කෙනෙක් මේ තුන් ලෝක ධාතුවේනේ පියෙක් නොවුන කෙනෙක් මේ තුන් ලෝක ධාතුවේනේ සහෝදරයෙක් සහෝදරියක් බිරිඳක් ස්වාමියෙක් නොවුන කෙනෙක් නේ එනිසාද මේ වෛරය බැඳගෙන ඉන්න වෛර කරන කෙනා පවා සංසාරෙදි මට අම්ම වෙලා අනන්ත කාලයක් පිහිට වෙන්නේ නැති නේද තාත්ත වෙලා අනන්ත කාලයක් මට පිහිට වෙන්නේ නැති නේද මගේ ස්වාමිය වෙලා මට අනන්ත කාලයක් පිහිට වෙන්නේ නැති නේද බිරිඳ වෙලා අනන්ත කාලයක් මට පිහිට වෙන්නේ නැති නේද දරුවන් වෙලා දූ දරුවන් වෙලා අනන්ත කාලයක් මා සමග ඉන්නේ නැති නේද ඒසා මේ නොපෙනෙන සංසාර ගමනේදී මට ඥාති වූ අය නේද මේ එනිසා මේ ජීවිතේ නොදන්නා කම නිසාම අවිද්‍යාව නිසාම ද්වේෂය ඇති කරගෙන මේ වෛර ක්‍රෝධ කළාට මම වෛර කරන්නේ නැහැ ඒ වෛර කරන කෙනා සුවපත් වේවා නිදුක් වේවා නිරෝගී වේවා කියලා මෛත්‍රී චේතනාවන් ඇති කරගෙන මෛත්‍රී දියුණු කර ගන්නවා එහෙමත් බැරි නම් මෛත්‍රී වැඩිමේ ආනිසංසයන් සලසා ගන්නවා මෛත්‍රී ආනිසංස වශයෙන් ලෝතර සරුවක්න සම්මා සම්බුදුරජාන් වහන්සේ මෙත්තානිසංස සූත්‍ර දේශනාවේ දේශනා කළ තියෙනුනේ කාරණා 11ක් සුඛං සුපති සුඛං පටිපුඤ්ඤ දින පාපකං සුඛිනං පසති ආදී වශයෙන් මෛත්‍රී වඩන කෙනා මෛත්‍රියෙන් වාසය කරන කෙනා සුවසේම නින්දට යනවා සුවසේ නින්ද යාම සිද්ධ වෙනවා නේද සුවසේ අවදි වීම සිද්ධ වෙනවා නේද මෛත්‍රී ආනිසංසයක් නේද කියලා සලක ගන්නවා නපුරු සීන නොපෙනී යනවා නේද ওই විදිහට ආනිසංස සලසා ගන්නවා ඒ වාගේම ගිනි සතුරු විපත් වලින් අවි ආයුධ වලින් මොනම විදියෙන්වත් මෛත්‍රී වඩන කෙනාව මරණයටපත් කරන්න ශරීරේ බිඳින්න බෑ නේද ওই විදිහට ආනිසංස සලසා ගන්නවා දෙවියන්ට ප්‍රිය වෙන කෙනෙක් බවට පත් වෙනවා මෛත්‍රී ආනිසංස දෙවියන් රකින කෙනෙක් බවට පත් වෙනවා මෛත්‍රී ආනිසංස ඒ විදිහට දෙවියන්ට මිනිසයන්ට අමනුෂ්‍යයන්ට ප්‍රිය වෙන මේ ජීවිතේ බොහෝම සනසිල්ලේ ගත කරන කෙනෙක් බවට මෛත්‍රී වඩන කෙනා පත් වෙනවා නේද මරණයට පත් වෙන වෙලාවේදී සිත වික්ෂිප්ත භාවයට පත් වෙන්නේ නැතුව බොහෝම සිහි කල්පනාවෙන් මරණයට පත් වෙනවා නේද මෛත්‍රී ධ්‍යාන වශයෙන් දියුණු කරගත් කෙනා මරණයෙන් පස්සේ බඹලෝ උපදිනවා නේද සුගතියට යනවා නේද මේ විදිහට මෛත්‍රී ආනිසංස සලසාගෙන ආනිසංසයේ කෙරේ ගෞරව ඇති කරගෙන මෛත්‍රීන් වාසය කරන්න අපි අධිෂ්ඨාන කරගන්නට ඕනි එහෙමත් බැරි නම් මේ ක්‍රෝධ කිරීමේ වෛර කිරීමේ විපාකය අනන්ත ජාති ජාතීන්හිදී අපට නිරේ උපදින්න වෙනවා නේද අනන්ත ගිනි දෙල් අතරට වැටිලා පාපකාරී වූ ජීවිතයක් ගත කරගෙන බොහෝ දුකට පත් වෙන්න වෙනවා නේද නිරේ ගිනි දෙල් අතරට පත් වෙන්න වෙනවා නේද කියලා මේ ක්‍රෝධ කිරීමේ වෛර කිරීමේ විපාකය ගැන බය ඇති කර ගන්නවා ඊළඟට නිරේන් චුත වෙලා ආවත් බොහෝම භයානක සර්පයන් බවට පත් වෙලා උපත ලබනවා නේද ඊළඟට ඒ විපාකයේ අවශේෂ වශයෙන් ටිකක් හරි ඉතුරු වෙලා මනුෂ්‍ය ලෝකෙට ආව බොහෝ විરૂපී ජීවිත ලබනවා නේද රූප සම්පන්න භාවයක් නැතුව විરૂපී ජීවිතයක් ලබනවා ඒ වගේම දැඩි හෘදයාබාධ රුධිර ආසන්න රෝග බොහෝම නිදන්වත් රෝග සුව කළ නොහැකි පිළිකා වසංගතාදී අනන්ත අප්‍රමාණ කීනෝගේ රෝගාබාධයන්ට පත් වෙන බවත් ඒ වගේම රෝග බහුල කෙනෙක් බවට මෙම ක්‍රෝධ කරන කෙනා පත් වෙන බව ධර්මයේ සඳහන් වෙන බැවින් ක්‍රෝධේ විපාකය පිළිබඳව බය ඇති කර ගන්නට ඕනි
ඔය විදිහට පින්වතුනි ක්‍රෝධ කිරීමේ වෛර කිරීමේ විපාකයේ සලකාගෙන ඊළඟට මෛත්‍රී කිරීමේ මෛත්‍රී ආනිසංස සලසාගෙන ඒ මෛත්‍රී ආනිසංසයට බැඳෙමින් ඇලෙමින් ඒ මෛත්‍රිය තමන් හිතේ රෝපණය කරගෙන තමන්ටත් අනුන්ටත් මෛත්‍රී ආනිසංස සලසා දෙමින් මේ ජීවිතය ආලෝකමත් කර ගැනීමට ඔබ අප සෑම දිනාටම වාසනාව ශක්තිය ලැබේවා කියන චේතනාව නිරන්තරයෙන් ඇති කර ගන්නට උනි. එදා ලෝතුරා සම්මා සම්බුද්ධ ශාසනයේදී ඊටම වාසනාවන්ත ජීවිත ගත කරගත් සාමාවතිය මුණතරන් මෛත්‍රියකින් පින්නතුනි වාසය කළාද? එතුමිය කෙරේ බලවත්සේ ක්‍රෝධ කළ මාගන්දී නොඑක ආකාරයෙන් තාඩන පීඩන කළා, ක්‍රීඩා කළා. රජතුමාට කේලම් කියමින් දොස් කියමින් මෙතුමිය විනාශ කරන්න හැදුව අවස්ථාවලදී එතුමිය මෛත්‍රී උපදව ගත්තනි. එක අවස්ථාවක පින්නතුනි මේ සාමාවතිය ඇතුළු 500ක් දෙනා මරණයට පත් කරන්න රජතුමාට කේලම් කියලා යෙදුව අවස්ථාවේදී සාමාවතී බිසව ඇතුළු 500ක් දෙනාම එකවෙලට සිටවලා දියමන්ති තුඩක් යෙදූ මහානුභාව සම්පන්න දුන්නා ගෙනල්ලා දුන්න මුදා හරින්නට අදේසු වෙලාවේදී ඒ මොහොතේදීම සාමාවතී ඇතුළු 500ක් දෙනා මෛත්‍රියට සමවැදුණා. මෛත්‍රී ධානයේ යුතුව රජතුමා කෙරේ මෛත්‍රී පැතුරුවා. අපි වද මේ මරණයට පත් කරන මේ රජතුමා සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා. වෛර නැත්තෙක් වෙත්වා, තරහ නැත්තෙක් වෙත්වා, ක්‍රෝධ නැත්තෙක් වෙත්වා සුවපත් වෙත්වා. ඒ වගේම මේ සිත්පිට නැති මීතලයේ දුන්නද තමන්ගේ හිතේ මෛත්‍රිය ඇති කරගෙන ඊතලයක් දුන්නත් කෙරේ මෛත්‍රී පතුරව ගත්තා. හිත්පිට නැති වුණත් අපි මරණයට පත් කළත් මෛත්‍රී සිතින් වාසය කළා. ඒ වගේ මේ කේලම් කියමින් රජතුමා බිඳවලා මේ මහා නගරය කරන්න මුල්ලුණු මාගන්දී සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා, වෛර නැත්තෙක් වේවා, ක්‍රෝධ නැත්තෙක් වේවා, ඊර්ෂ්‍යා නැත්තෙක් වේවා, සුවපත් සිත නැත්තෙක් වේවා. ඔය විදිහට මාගන්දී කෙරේ මෛත්‍රී පැතුරුවා. මහා පුදුමයි පින්වතුනි දුන්න මුදාරින්න බෑ. අතපය ගල් ගැවුණා, එතනම ඇදගෙන වැටුණා. ඊතලය දුන්නස් පසෙකට දාලා රජතුමා අර සාමාවතී බිසව ඉදිරියේ මැන වැටිලා සමාව අරගෙන තමන්ගේ මවුතන තුරේ තියා ගරු සම්මාන දක්වන්න වුණා. පසු කාලයකදී මාගන්දී රජතුමා නැති අවස්ථාවකදී 500ක් සාමාවතී ඇතුළු මේ බිසවරුන් 500 දෙනාම වාසය කළ මේ මන්දිරයේ ගිනි ලැබුවා. ඒ අනුව ගින්නෙන් පිච්චි පිච්චි මරණයට පත් වුණා සාමාවතී ඇතුළු 500ක් දෙනා. එම 500 දෙනාම පින්වතුනි මරණයට පත් වෙන වෙලාවේ කලුරිය කරන වෙලාවේදී සුවාන් ඵලයට පත් වෙලා හිටියේ. ඒ අනුව මෛත්‍රී ඇති කරගත්තා, සුගතිගාමි වුණා. බලන්න මේ මෛත්‍රී ආනිසංස මොන තරම් ලබන්න පුළුවන්කම තිබෙනවාද? වැඩි වශයෙන්ම පින්වතුනි මෛත්‍රී වඩන කෙනා දුර්ගතියක උපදින්නේ නැහැ. සුවි සම්පත් ජීවිත ලැබනවා. තමන් බොහෝම ප්‍රසන්න කෙනෙක් බවට පත් වෙනවා. ලෝතුරා සම්මා සම්බුද්ධ ශාසන මුල් කරගෙන භවයෙන් භවයේ තමන්ගේ කෙලෙස් ප්‍රහාණය කරගෙන බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා නිවී සැනසී පැමිණ වැඩවදාළ අමාමා නිවනින් සැනසීමේ භාග්‍යවන්තයන් බවට පත් වෙනවා. එම නිසා ලෝතුරා සර්වඥයන් වහන්සේ දේශනා කොට වදාළ මෙ මෛත්‍රිය ධ්‍යානයක් වශයෙන් දිනු කරගන්න සමත් නොවුනත් නිරන්තරයෙන්ම අපි කරන ක්‍රියාවන් මෛත්‍රී සාගතවත්, කියන වචන මෛත්‍රී සාගතවත්, සිතන සිතුවිලි මෛත්‍රී සාගතවත් නිරන්තරයෙන්ම අපි පහළ කරන්නේ නම් අපේ හිතේ නිරන්තරයෙන්ම තෙත් ගතියක්, මෛත්‍රී ගතියක් පතුරවා ගන්න පුළුවන්කම ලැබෙනවා. එම මෛත්‍රී භාවනාවක් වශයෙන් උන දියුණු කරගෙන සිතේ සැනසීම ඇති කරගන්නේ නම් අපිට ඊළඟට අපේ ජීවිතයට අවශ්‍ය කරන උතුම් ධර්ම කාරණා දියුණු කර ගන්න පුළුවන්කම ලැබෙනවා. මොන විදිහට අපි ජීවත් වුණත් පින්වතුනි මේ ජීවිතය කවදා හරි දවසක උතනකදී හරි කෙබඳු ආකාරයකින් හරි අවසන් කරන්න සිද්ධ වෙනවා. එවැනි අවසන් කරන අවස්ථාවකදී අපි දියුණු කරගත්ත මේ මෛත්‍රී හිත, කරුණාබර හිත, දාන චේතනාවන් පහළ කරගත්ත සිත, ත්‍යාගවන්ත චේතනාවන් පහළ කරගත්ත සිත අපට අනන්ත පිහිටක්ව අනුගාමික පුණ්‍ය නිධානයක්ව අපේ පසුපස ඡායාවක් වගේ ඇවිල්ලා සතර අපායෙන් අපි ගලවමින් සැනසීමට පත් කරවනවා. එනිසා ලෝතුරා තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ පරිදි
කමයෝනි කම බන්දු කම පටිසරණෝ යං කම්මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා තස්ස දායාදු භවිස්සාමි ඉති. මේ සංසාර ගමනේදී අපේ එකම දායාදේ වෙන්නේ අපිට තියෙන එකම පිහිට වෙන්නේ අපිට තියෙන එකම ඥාතියා වෙන්නේ අපිට තියෙන එකම පිළිසරණ වෙන්නේ කර්මයේ පමණයි. ඒ නිසා අපි කරන කියන මේ කර්ම ශක්තිය භවයක් පාසාම අපේ පසුබස එනවා අපිට දුක් සැප විපාක ලබා දෙමින්. ඒ නිසා ලෞතුරා තථාගත සම්මා සම්බුදුරජාන් වහන්සේ නිරන්තරයෙන්ම ඔය අප්‍රමාද දේශනාව තුළින් දේශනා කරනු ලබන්නේ අපේ ජීවිතයෙන් කුලුවන් තරම්ම කුසල කර්ම ශක්තියක් දියුණු කර ගන්නට ඕනි. කුසල කර්ම ශක්තියක් දියුණු කර ගත්තාම ඒ කුසල කර්ම ශක්තියේ ආනුභාවයක් වශයෙන් ඊළඟ ජීවිතයේ පරිසන්දිය සුගත ජීවිතයක් කරා ගෙන යන්නට පුළුවන්කම තියෙනවා. අකුසල කර්ම ශක්තියක් සම්පාදනය කරගත්තේ නම් ඒ අනුව දුර්ගතියේ උපත ලබන්නට හේතු වාසනාව සැලසෙනවා. බොහෝම දුක් වාසනාවක් වාසනා සහිත කෙලෙස් සහිතව සසර ගමනේදී අපාදී නිරයාදී දුකට ඇදගෙන වැටෙනවා. එම නිසා ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ නිරන්තරයෙන්ම අපට උපදෙස් දෙන්නේ මේ ජීවිතයේ පිළිසරණ පිහිට සැනසීම ඥාතියා වුණේ සංසාරේ අපි අනන්ත පින්දාම් කරගත්තු නිසායි. ඒ නිසා මේ ජීවිතයේ අපි පිනකින් ලැබුණු වාසනාවන්ත මිනිස් ජීවිතය ඊළඟ ජීවිතයේදී പ്രേത ലോകයට ගින් പ്രേത പ്രേതിയം බවට පත් වෙන්නේ නෙමෙයි. നിരേത ഗീല നിരസത്വയം බවට පත් වෙලා ദുഃഖ നിന്ന නෙමෙයි. ത്രിസം ലോകයට ഗീല ത്രിസം സതുന ദുഃഖ നിന്ന නෙමෙයි. ദേവയം അത്ര മനുഷ്യയം അത്ര മഹാത്വിദിയേ സപ് സമ്പദ് ലബാ അമാമ നിവൻട පත් වීමේ വാസനാവ സലസാ ഗനീമൈ. ഇനിസാ ദവസേ අපි ලොකු අදිස්ථානයක් ඇති කර ගන්නට ඕනි. ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අපේ ජීවිතයට සමීප කර ගනිමින් දන් දෙමින් සිල්ලකමින් භාවනා වැඩමින් ධර්ම ශ්‍රවණය කර ගනිමින් මෞපිය අපෝපස්ථානයන් සිද්ධ කර ගනිමින් මරණයට පත්වෙන වෙලාවේදී අසුකෝ ලෝකෝ සබ්බං පහාය ගමනියන් කියන බුදු වදනේ ඇටියට සියල්ලම අතහැරල යනකොට උසස් උසස් වූ කුසල ධර්මයන්ව දායාදී වශයෙන් අරගෙන ගිහිල්ලා සුවපත් ජීවිතයකට පත්ව අමා මහ නිවනට පත්වෙන ලැබේවා කියන ප්‍රාර්ථනාව ඇති කර ගන්නට ඕනේ. අද මේ උතුම් අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කර ගන්න. ආකාශත්තා චුම්මත්තා දේවා නාග මෛද්දිගා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාශත්තා චුම්මත්තා දේවා නාග මෛද්දිගා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශත්තා චුම්මත්තා දේවා නාග මෛද්දිගා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. මස්රවණානි සංසුත සල බලයෙන් සියලු දෙනාටම අමා සැපතම සැලසේවා. අද ධර්මානුශාසනා පැවැත්වූ දේශකයන්න් වහන්සේ හම්බන්තොට උඩමළල වෙහෙරගල ආරණ්‍ය සේනාසනයේ සහ ඇඹිලිපිටියේ පනාමුර පරවිකන්ද ආරණ්‍ය සේනාසනයේ යන උභය ආරණ්‍ය සේනාසනාධිපති පූජ්‍යපාද නාගොඩ සද්ධාලෝක ස්වාමින් වහන්සේ